හරි හරි ගන්නවා. දෙන්න දී ඔයාලා කියනවා. නෑ නෑ. අර තියාගෙන මම කරමු ඉස්සේ. ඔව්. මට පුතා ඉන්නේ. අනිවාර්යෙන් උදෙන් අල්ල ගන්න. ඔව් කප තියාගන්න ඉස්සෙල්ලා. කකුල් දෙක බං. ඔළුව. ඔව්. ඉතින් අම්මා බා. යටින් යනවා බං ලස්සනට පේනවා. අන්න. හරි දැන් මැණිකෝ. පාරට ගන්නවා. අਰੇ මං කලබල නෑ. සදා කලබලක් නෑ. අන්න කාර් එකක් තියා බලන්න. ඔය ඔව්. පිඹුරු පතේ. අල්ලලා නෑ තාම නෑ. අතේ මේ රහු වෙන්නේ නැති ඉස්සේ. මේක කපන්නද? ආ අයියා කපන්න. හරි ගියා. හරි කියන්නේ හරිමත් නෑ. ඔය මූණ තියෙන්නේ අපේ පැත්තට. එනවා. නැත්නම් ගන්නද? දැන් පොඩ්ඩක් ඉන්න. ඔව් ඉන්න. මේ අයියේ මේ වෙන කරුවක් කපලා ගමු. අර ලොකු කොක්ක දිහා මතුරන්ගේ මගේ. ලොකු කොක්ක ලොකු කොක්ක. පොඩ්ඩක් ලොකු කොක්කක් තියෙනවා දැන් බර කොක්ක. බර එකක් එක්ක. ආ. කලබල වෙන්න බෑ. බලන්න. ඒ මధుරන්ගේ ටෝච් එක අල්ලන්න ඒගොල්ලෝ නේ. හරි අල්ලන්න දියා. ඉස්සේ කොක්ක දිහා කතා කරමු. ආ. ඔළුවට තියන්න. මෙහෙට එනවා. ආවට පස්සේ බලන්න. හොඳට හොඳ කරපන්. ඔව් පිඹුරට මාර හයියයි. ගන්න කොක්ක ගන්න කොක්ක නෑ බය නෑ. අප්පට සිරි. ඒ ටෝච් එක ගන්න කරුවල්. පුළුවන් නම් මේ ටික අත් කරන්න පුළුවන් කාට හරි මං හිතනවා. ඕකේ. දරා දරා කරා. කරලා ගන්න කරලා. මේ නෑ මధుරන්ගේ තව දෙක. අම්මට සිරි. ටෝච් එක ඕකෙන් තමයි ගහන්නේ. ටෝච් එක අල්ලපන් මේ තව දෙක. ඒක මේ දින්නම් ඒ ටෝච් එක අල්ලපන්. මේ දෙක පැටලුණාම අපේ අතේ පැටලුණාම හිරි වැටෙනවා. හිරි වැටෙනවා. ඔව්. ඕකෙන් තමයි ගහන්නේ. වෙලන්දි. මුන්ගේ විස නෑ. ගොදුරු අඩපණ කරන්නේ ඒකේ. මං අල්ලන්න ටෝච් එක. මං අල්ලනවා. මේ දින්න අතේ එයා ඒකෙන්ද දෂ්ට කරන්නේ ඔව් ඇයි? ඒකෙන් තියෙනවා මේ නැට්ටෙත් තියෙන පොඩි මේ එකක් කොනක් වගේ එකක්. ඒක වදිනවා අර හිරි වැටලා වගේ යන සත්තුන්ට අඩපණ කරන සත්තු එතකොට ඒකේ. නැට්ට කොනේ තියෙන්නේ මොකද? ඔව් ඔව් තියෙනවා මං ගාව හරි. තියෙන පොඩි කැට්ටක් ඔය. ගහන එක කියන්නේ නැන්ද වෙලා ගත්ත පස්සේ අඩපණ කරන්නේ ඒකෙන් තමයි ඕක ටිකක්. ඔළුවට ගහනවලු මේ. ඔව් ඒ කියන්නේ අර කරන්ට් වැදුනා වගේ කේස් එකක් එනවා. ඉතින් එහෙම මොකුත් නෑ ඉතින්. අනේ වීඩියෝ කරලා අල්ලන මේ පාර මාව කියලා. අල්ලන ටික නෑ අත කාලා බලන්න. එපා. ඔතාගත්තට පස්සේ විතර ගිහිල්ලා ඇයි මැලියන්නේ? මූණ ටිකක් සෙවලා මචං අර නයි පොළොංගු වගේ මේක අර. ඒ මා මේ දැන් මාව හපනෝනේ. හපනකොට තමයි මෙයාගේ දත් එළියට එන්නේ. ඇතුලේ තියෙනවා දිගට. වීඩියෝ එන්නේ නෑ. පිඹුරා අයියා ෆෝන් එකෙන් ඉල්ල මුට්ටි ගන්න. කඩලා ගන්න ඕනේ. ඔව් වීඩියෝ. මේ වීඩියෝ එක ගන්නවා මං ඉල්ල ගන්නවා. බරයි කියලා ඔයි. අයියගෙන් ඉල්ල ගන්න හොඳේ. කට බලන්න. අන්න. අනේ අනේ ගහයිද නැත්තේ? නෑ නෑ. අර පැත්තෙන් බලන්න අම්මගේ පැත්තෙන් ගිහිල්ලා. අම්මගේ පැත්තෙන් ගිහිල්ලා බලන්න. දත් තියෙනවා ඇතුලේ තියෙනවා බං. වෙලාගෙන ඉන්නේ නෑ මෙන්න විතර බං කැටේ ගහන්නේ. දැන් ඉතින් අයියගේ අත පිඹුරු නංගි තනියෙන් අල්ලන්න අමාරු ටිකක්. මොකද නැට්ටෙන් ඇල්ලුවත් වෙලනවා. ඔළුවෙන් ඇල්ලුවත් වෙලනවා තප්පරයට. දෙන්නෙක් දෙපැත්තෙන් ගන්නවා. දැන් අයියේ ආ, කෝනේ වේලන. හිරි වැටෙනවා කියලා. අපිට ඉතින් පුරුදු වෙලා තියෙනවා. අපිට ගහලා තියෙන නැති අපිට පිඹුරු පුන කට. දැන් ඔය මග මේව කරන් හිරියාම හිරි වැටෙනවා. ගහලා තියෙන මේ ඇති ගහපු පාරලු පිඹුරු. දාන්නද? දාගන්න දාගන්න. වගේ දාන්න. අනේ පරිස්සමෙන්. බෑග් එකක් තියෙනවා. එහෙනම් දැන් හොඳේ. මං කියන්නේ අතාරින්න බා. හරි. හරි. මුන් දැන් කොහෙටද දාන්නේ අයියේ? දැන් නම් නම් ඉතින් බැරල්ලා තමයි ගිහින් දාන්නේ. ඊට පස්සේ? සතුට එකතු වුණාම තමයි කැලේ යන්න දිනම තරම් සිට යන්න බෑ අපිට. ඔව් ඒක හරි. ඒ නිසා මම ඒ කියන්නේ.